Snakes Guardian YouTube nali kau narmane hemu mita madrin piliganwa. Itu guna adat awasi sali eva handi pradesi durkatan emut maklaba dunna welle ayek tuwal wicci itte wic kinwa kela. Itu ngapi mesuda nangunne tuwal unna itte eva. Arake nenne mukda mesata eva wanji wicker bar dindoane netang marne itu patin pulua. Enang ngapi itte barangende sali eva handi te yam. Mama wisata sekarang mau gudak keluar itu mewah ke satu near wall lola loko benah ada agen itu ini. Itu kota dan loko mesin neking hana kota, mata train hana kota wheel leh mana, wadino, benah kada ane anda wadino. Misalnya ek dan ringka ke ini kota mewah dan nene mesin neka kena wakil. Eh talayak wedu nama tama mewah ke loko tua lek pin. Sata hiti meten amat. Nene meten itu lah. Ama dekala ikal meten daur pas mangu ya me. Miten double itu gatte. Hah. Dan Mia mangitani me. Ada nih me ke dina keep ekat kaling velati. Pada me tuwali narak velati ni kandai ini. Anit pete kaku leti ya noda. Iya noda kaku dekam tiro. Hah. Apa ya? Oh apa nonan tamai. Muka deh Mia lami sirpai satu nih. Kiribi headnya satu. Dia mau ada kayak apa nih? Oh liye, dala liyen daing kare. Nene. Me liyeng
usala gano kora liye hapu. Itu kurta ma mehapu ini. Udah enter nih me wagi me kandang unat me ada hapala. Apa nih? Lingkaran pulu. Apa nih? Makai kaya kaya lati mana oiva gas. Oiva udah hundir hari cekaya gas. Akar bahagia di mana? Okko ma? Pihi yang kaya pulu kapala dia. Me dah oiva palle poli tola dino. Me loko pol menne mesa isi pol. Kandang kapala lingkar. Kapa nih? Ini mau kiri wagi lapi dekko sate dekko kawa marla dan nih. Oh iya nih. Nih gudak pelat gudak gas sama ambe. Ilang itu dorang gasnya minne mie size kandang ti ini mau mulai mau kapal ada nih piyeng kapal ada ala lagi kapal ada ano, itu ini ya tim beluham megolom ini udah minisun te warga hani karena sate kui deta handun nani, ini nanti mialam ini kode ta kini wanse ta ya mamalia warga ta ya langkawi ta awi ini ke satu nih dan langkawi ti ting hari apuru te jiwat tuh no, nih mungkin ini mau karder yak nih loko kita karder yak nih minisun kita kita ratri kali itu mah megolom ini te ini, karena ala batal manjo kawagi deval තමයි ගොඩක් කන්නේ දැන් පොල් එහෙම මේ නේද මේ මේ පොල් ගෙඩිය අපූර්වට ලෙලි අරිනවා ඒකල මේ කට්ටත් හපලෙවරලා ඇතුල කනවා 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 ඕකට හොස්ස තියෙන නියමෙටම කනවා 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 දැන් මේක කෑවද මෙයා ගොඩක් කෑවා කෑවා දැන් ඒ වුණාට දැන් මෙයාට ඇත්තටම ආහාර නෙමෙයි අවශ්‍ය දැන් මෙයාට මේ තියෙන තුවාලේ වේදනාව දරා ගන්න බැරි වෙන සුළු තුවාලයක් නෙමෙයිනි හ්ම් බානක සතාගේ විශාලත්වයත් එක්ක මයිකා කිවි කිලෝග්‍රෑම් 10කට වඩා වර්ධනය වෙලා ඉන්න සතේ ඉතින් මේගොල්ලන්ට තියෙන ලොකම තරජනේ තමයි මිනිස්සු Binoik madu atau nuwa maragi na kano mi katuni sa tama mi agi jiwiti arak sa wini minat sa tunggi nengal koti ek singhe kunat mi katuni sa lang win ne mato youtube video ne satik mi etere mi kada mi hama mi ami keratin doling hedile dina pi kiswa ge tama mi wani kang arai dan kuda kai jana pro adi ki eno mi satik hari kau hari lang eno kuda mi ma pumbala widina wakela hima widi makaran ne hima widi makaran ne අපි දැන් කෙස් ටික අපිට ගලවලා විසි කරන්න බෑනේ. ඒ වගේ තමයි මේ සතාගෙත් මේක මේ හැමතෙම තියෙන ලොම් වගේ තමයි. දැන් ඉස්සරහ කොටස ශක්තිමත් නෑ. පිටිපස්සේ වෙනකොට මේවා ශක්තිමත්. ඉතින් කෙනෙක් වෙනත් විලූපී සතෙකුට ලං වෙලා අල්ලන්න බෑ. මෙයා පුම්බනවා. ඔව් මෙහෙමකට මේවා ඇනෙනවා. ඔව් නිකන් මේ පුම්බ ගන්නවා ඕක. ඔව්. පුසගේ නැට්ට පිම්බෙනවා. ගොඩක් වෙලාවට මෙයා දුවලා බේරෙන්න බලනවා බැරිම තැන පස්සපැත්තේ මේ සතා දෙස්තර හරවගෙන ආරක්ෂා වෙන එක තමයි කරන්නේ. Oh itu nih, setara muka dekaran nih kalau nih, api mewah produk. Oh dalam balam udah tua alip permane. Mewah di tam tiunu datin, muka dek. Apa nama nih? Gas kolang, mewah gika kapala wingkar nawa kia nih. Ah ini nih, tapi apa kia mewah? Mecek tuh tiga itu. Oh, guru pak nih kapa turu. Mew mew apa kebet datin nih dengan liya hepuan apa nama balan ini? Muda tak kater dek lagi. Muda nih, yating mew mah? Mew mew kater kater lagi. Kapa nanti ini? Tanah kalau gas kepu aja. Beda nama nih sa tamai dengan itu keran. Betul, mau badan lebih mati lihat lebih latih. Nenek. Monwatnya tuwal itu aja nih. Api balam sa tawa kok hamari demi apa? Mie wanita juga kita gini baru deh indo nih. Eh, ini kita mau perhati mangkitu polisi sa tekiel. Ah, begini aja nih. Oh, oke dah anben. Eh, api ini monat loko cardboard peti ya kari arah gam. Tahu kita goda terang gila, hodala. Waktu itu ini tanya ke arah gam. Terus mie satu, kira pai satu nih. Itu jalan binti kau, dia apa tuh nama ya hara. Nemi blouse tiga dagat thama, apa nama? Namun itu tinggal arak sih tay. Itu tuh mie agi datulur nam mie kebalang guna yang kedai taran kadal lagi anu nih kak. Kandang pawa mie agi apa nih kak? Tara maka hari arak sawak sape anda tama laus tiga pagi keran. Walur wagi me jawiat tien satu demi balanda kalau belum ham piti pas pumba no. Oh minda tentu kilo dahaya kita lagi barang. Ini lagi metri yang dua puluh ni. Minda mi urit jatuh nang kaman ni. Misalnya biar kan lebih hari kita hitin. Oh,
හඳන් බඳිනා ඉන්නවද මේ ළඟ පාත නැහෙනි? මෙහෙ නැහැ අපේ හරියනක් නැහැ. ඔව් නැහැ ගොඩක් මේ සතාට ගොඩාක් ඈතක ඉඳන් නෙමෙයි මේ තුවාලේ වෙලා තියෙන්නේ. මේ මෑත කොහේ හරි තැනක. මෙහෙ නැන්නේ කොහොමද? ඔව් දැන් ඉතින් කිලෝමීටර ගානක ඉඳන් මේ සතා මෙහාට එන්න බෑ. මොකද මේ වගේ තුවාලයක් උනාට පස්සේ යන්න බෑ. ඔව් ලොකු දුරකට යන්න බෑ. මට හිතෙන්නේම ලොකු මැෂින් එකකට වදින්න ඇති කියලා. තව දාන්න වතුර ටික හොඳට දාන්න නැගෙන මඩ ගතිය. දැන් මෙයාට හොඳටම බැරි ගහලා තියෙන දැන් මේ බලන්න මේ මැෂින් එකකට තමයි වැදිලා තියෙන්නේ මේ හැමත් එක්ක මෙහි ගිහින් තියෙන්නේ. දැන් ඇත්තටම මේක මේ වෙඩි වෙඩිල්ලකට වැදුණා නම් මේවා කඩාගෙන යනවානේ. දැන් මේ මෙතනත් එහෙම වෙලා තියෙනවානේ. හැම ගැලවිලා තියෙන. අංගුද? මේ සිංගල් අයිඩියා. හරිම ලස්සනයි බලන්නකෝ යටිපතුල් එහෙම. නෑ ගොඩක් වෙලාවට මේ ඉත්තෑව කියන සත්තු අපිට මේ මේ පින්තූරෝලින් වීඩියෝලින් දැක්කට ඇස් දෙකට දැක ගන්න කොහොම කලාතුරකින්. මොකද මේගොල්ලෝ නිසාචර සත්තු. රැට තමයි එළියට එන්නේ දවල් කාලෙදී. එයාලම හාරගත්ත ඔය ලඳු කැලෑවල තියෙන බෙනවල වලට වෙලා තමයි ජීවත් වෙන්නේ. සතාගේ තුවාලෙත් එක්ක මෙයා ජීවත් කරවන්න පුළුවන් ඊ කියලා හිතන්න බෑ. මමත් ඒක තමයි අර කිව්වේ. අන්න කමන්නේ මුන් දානක් මඩ ටික යන්න. ඔව්. ඔය පුළුවන් තරම් ඇවිත් කියන හැබැයි. මඩ හාරගෙන ඇතුළට යනවනේ මේගොල්ලු වෙන. ඉස්සරහා අත් දෙකෙන් තමයි වැඩේ කරන්නේ. ඔයගොල්ලෝ හරන්නේ කබල්ලෑවත් හරන්නේ. කබල්ලෑවත් හරනවා මෙයාත් හරනවා. මේගොල්ලොමනේ මේ වෙන හාරගෙන හාරගෙන යන්නේ. ගොඩක් කලකට වැලි සහිත පස් තමයි හාරන්නේ. මාන පඳුරු වස්සේ ලොකුට නෙමෙයි ගොඩක් කලකට බල්ලෝ වගේ සත්තු යනවා මේගොල්ලෝ දඩියම් කරන්නේ උනාට ඉතින් බෑ. බල්ලෝ අල්ලන්න බෑ. කුල් ලොකු ඉනවා නේද? සතෙක් මේ සතාව අල්ලනවා නම් ඔළුවෙන් තමයි අල්ලගන්නේ. ඔළුවට තමයි ඉස්සල්ලා හානි කරන්නේ. දැන් සතෙක් මෙයාට හානි කරන්න මේ මේගොල්ලන්ට හානි කරන සත්තු මේ සාමාන්‍ය අපේ මේ එලිම හානි නෑ. ලංකාවේ ඉන්නවනම් දිවිය විතරයි. එහෙම නැත්නම් බල්ලු. බල්ලු මේ සතට කිට්ටු වෙන්නේ නැහැ. බයයි. ඒතකොට දිවියෙක් එකපාරට මේ සතෙක්ව මේ කනවා නම් ඔළුවෙන් නම් තමයි හන්නේ. ඔළුවෙන් තමයි සතාව අල්ලගන්නේ. කටු වෙනහින්. ඔව්. ඊට පස්සේ තමයි ක්‍රමානුකූලව හානියක් වෙලා තියෙන්නේ. මේ කටු ගලවලා කන්නේ. මේ මේ පාරේ දුවනකොට වාහනේ කරත් අහුවෙලා පන්නක් දන්නේ නැහැ. නෑ නෑ. ඒත් ඉතින් තල්ම වගේ හිටින් මේ වගේ කෑල්ල කඩාගෙන යන්නේ. හැප්පුණ තැන තල්ම විතරයි හිටින්නේ. ඇඟ උඩින් ගියොත් පොඩි වෙලා යනවා. නමුත් මෙතන මේ වෙලා තියෙන්නේ අනිවාර්යෙන් මේ මහා මැෂින් එක. ඒ කියන්නේ මහා ට්‍රැක්ටර් එක තලයකට වෙදිච්ච පාරක් නේ. ඕකට අර ස්පීඩ් වගේ අර බේක් ගත්තේ මේවෙන් හරියන්නේ නැද්ද? මොනවා දැම්මත් අමාරු. හිතා ගන්න බෑ. මොකද මේ තුවාලේ ඇතුළට විශාලයිනේ. ඇතුළට සවුත් විලන්නේ. ඕ ඊළඟට දැන් මෙතන මේ සමහරලාට අභ්‍යන්තර ඉන්දියන් පවා මේ කැඩිලා ඇති. කසේරුකාව බොහෝ වෙලාවට කැඩිලා ඇත්තේ. නැගිටලා ගියාද? ඒ උදේනේ. නෑ දැන් ඉවරයි. නෑ ගලක් ගියා. අපි අනිත් පැත්තටත් වතුර ටිකක් දාමු. මඩනේ අර වෙලේනේ හුඟක් ඉඳලා තියෙන්නේ. දරි ගහලා ඉන්නේ තේ. ඕ. තව වතුර ටිකක් දාමු. මේ පැත්ත. කොල් කෑල්ල කෑව දැම්ම. මේ ගලොක් කෑලි කෑවා. කටින් ගල්ලා කන්න. අට පාස්ද මන් දන්නේ නේ මම. ඕයි සතු හපනවනේ ඒ කියන්නේ. වේදනාවට සමහරලාට ළඟ තියෙන අහු වෙන හැම දෙයක්ම හපනවා. මොකයි වේදනාවට ඕකයි බඩවැලක් එළියට දැම්ම වෙලා තුනත් ඒකත් හපනවනේ. ආව දානවා නු. මේ බලන්න කුද්දත්. හා වංගේ වගේ තමයි දත් පිටලා තියෙන උඩයට. ওই දත් හතර හරීම තියුණුයි. මට සිල්ලේ ඇහිල්ලන්න ඕක ගොහනේ නේ. ඕකත් ඒ දාන කොට ගන්න මට කර කර ගන්න. මේ කනත් තුවාල වෙලා තියෙනවා.
මෙයාගේ අර ලොම් තමයි ඇත්තටම මේවා. ඒ කියන්නේ මේ ඉදිරිපස ප්‍රමාණය තරමක් අර අපි අලින්ගේ කෙඳි වගේ තමයි පිටලා තියෙන්නේ. මේ කඳ මැද්දෙන් පස්ස පැත්තට වෙන්න තමයි මේවා බොහොම ශක්තිමත්ව පිටන්නේ. ඒකට හේතුව තමයි මේ සතාගේ ආරක්ෂාවට මේක හොඳ ආරක්ෂක පද්ධතියක් විදිහට මෙයාට හසුරවන්න පුළුවන්කම ලැබීම. ඒකත් මේ ජනප්‍රවාදය. දැන් මේ සතා මේ පැටවුන්ට වතුර පොවන්නේ මේවා පොඟවනවා කියන වතුරේ. ඒ කරලා ඒක ගිහිල්ලා පැටවුන්ට බොන්න දෙනවා කියලා. එහෙම දෙයක් කරන්නේ නැහැ. මේ වගේ වහිම කූරුවල කෝපු තියනවාද මං. ඒ ගැලවිලා ගීපුවානේ ඔය. නේ? ඔව් ඔවා ගැලවිලා ගීපුවා. කඩාගෙන ගිහිල්ලා නේ තියෙන්නේ මේ. මේ තියෙන්නේ කඩාගෙන ගිහිල්ලා. මේක මේ හරියට තව මෙච්චරක් විතර දිගයි මේවා. මේ මෙන්න මෙච්චරක් විතර දිගයි. يعني මේ මෙහි තියෙනේවා තව මෙහාට දික් වෙනවනේ. ඒ සියල්ල කඩාගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අර මං කිව්වේ දැන් මේ කොපු අතරට මේ වතුර පුරවගෙන ගිහිල්ලා පැටවුන්ට බොණ්ඩ දෙනවා කියන කතාවත් බොරු කතාවක්. මේකට වතුර පිරෙන්නේ නැහැ. මේක ඔය තනිකර කට්ටක් විදිහට මේ පැත්තේ උලක් තියෙන. මේක ඇතුළට කොහෙවත් සිදුරු නැහැ. ඉතින් අර ගොඩක් මිනිස්සු මේ සත්තු පිළිබඳව දන්නේ නැතිකම නිසා තමයි වැරදි තොරතුරු ජනගත වෙලා තියෙන්නේ. මේක කෙරටින් වලින් හැදිලා තියෙන අපේ හිසකේ සහ සමානයි. පිටුපස්සට වෙන්නේ මෙයා ශක්තිමත් වර්ධනය වෙනවා එයාගේ ආරක්ෂාව සඳහා. දැන් ඇත්තටම දැන් මේගොල්ලන්ට තියෙන ලොකුම තර්ජනේ තමයි මිනිස්සු. හේතුව තමයි මේගොල්ලන්ගේ මේ මස් වලට ගොඩක් අය ගිජු වෙලා ඉන්නවා. දැන් අපි වෙළඳ පොළට ගිහිල්ලා කුකුල් මස් ටිකක් හරි මොනවා හරි සල්ලි දීලා ගෙනල්ලා කනවා ඇරෙන්න දඩයන් කරන පිරිසකුත් ඉන්නවනේ. ඉතින් මේගොල්ලොන්ගේ ඊටාම රස ආහාරයක් විදිහට මේගොල්ලොන්ගේ මේ මස් ආහාරයට ගන්නවා. ඒක හරිම වැරදි. කුකුල් මස්ද? ඒක දන්නේ නැහැ. මොකද මම මස් මාංශ කන කෙනෙක් නෙවෙයි. නමුත් අර මිනිස්සු මේ මම අහලා තියෙනවා සමහරු මං ඉස්සරහාම කියලා තියෙනවා ගොඩක් මේ රසවත් ආහාරය කියලා. ඒක හරි වැරදි. එහෙම කියන්නත් හොඳ නැහැ. ඒකෙන් වෙන්නේ අතර මේ සත්තුන්ට තවත් හානි වෙන එක විතරයි. මේ වගේ සත්තු පරිසරය තුල ජීවත් වෙනවා නම් මේගොල්ලෝ ඉන්නකොට බලනකො මොන තරම් සුන්දරයිද නේද? දැකගන්නෙත් අපි බොහොම කලාතුරකින්. මේ වගේ සතෙක් ඉන්නවා නම් ඒ සතාට ආහාර ටිකක් දීලා හරි රැක බලා ගන්න ඕනේ. මඤ්ඤොක්කා, බතල හරිම ජනප්‍රියයි. ඒ ළඟට ධාන්‍ය වර්ග තියෙනවා නම් ඒවත් කනවා. සාක බක්ෂකයි. පොල් ගස් ගලුවේ. ඔව්. ඒ කියන්නේ මාංශ අපි සරව බක්ෂකයන් මස් මාළු හැමදේම කනවනේ. හැබැයි මේ සතා එහෙම නෑ. මෙයා සාක බක්ෂකයි. කරන්නේ දැන් නෑ ඉතින් සතාගේ ආයු කාලය ඉවරයි. අන්තිම මොහොතේ මේ සතාගේ අර මඩ ටික හරි පොදලා නේද? ඒ සතාට පිහිටක් වෙන්න හරි අපි උත්සාහ කරානේ. මේ වගේ සත්තු එක්ක රැක බලා ගන්න හැමෝම දායකත්වය දෙන්න ඕනේ. අනුතුරු වෙලා ඉන්නවා නම් සමහර අය මේ මදු වලට අහු වෙනවනේ. ඊළඟට වලවල් වල වැටලා ඉන්න මේ වගේ සත්තු රැක ගන්න ඕනේ. දැන් ඇත්තට මේක අනපේක්ෂිත වෙච්ච දෙයක් නේ. දැන් සතාගේ මේ ලොකු තුවාලයක් ඇති වෙලා තියෙනවා. ඒක දැක්කේ අන්තිම මොහොතේනේ. කොමාරි වර උත්සාහ කරපු එකත් ප්‍රමාණවත්. මොකද මේක දකින අය පවා ඊට පස්සේ මේ වගේ සත්තුන්ට හානි වෙන එක වළක්ව ගන්නවනේ. එනි පිටිය මොනවද තියෙන්නේ? සත්තුන්ගේ ඇටකට හම්බුණා. ඔව්. බැලු විතර හදාගෙන බැලු මේ අතර ගොඩක් ගන්න බැරි ඇදලා ගත්තේ. හරගෙන එතන වාරක් දාන්න තියෙනවා. එතන හම්බෙලා තියෙනවා. අතන කොටන කොට නේ. ඔව් එතන. මම මෙතන ගරක දැක්කේ නෑ. මේගොල්ලෝ මේ මෙන්නවාගේ කොටන් ඇතුලේ තමයි ඉන්නේ. දිරාපච්චිච්චි හඳන් ඇතුලේ තමයි ජීවත් වෙන්නේ. හොඳයි මිතුරට නේ. හරි දුකයි නේද බාන හරි විශාලයි සතා. එහෙනම් දැම්ම. හැබැයි මෙහෙ මහා රන්නේ නැහැ සතේ. කබරේ කෙවිල හැරුවොත් තමයි. මේවායේ ගෞරවාන්විතයේ දීතියටගේ
අවසන් කටයුතු වෙන්නත් උමා කරි. ඈ ඒක තමයි. අපි අදා නේ. Hari ini.